දෙනාටම තෙරුවන් සරණයි. අද 2021 අවුරුද්දේ මැයි මාසේ 29 වෙනිදා අපි මේ රැස් වෙලා ඉන්නේ ප ဋ ාණ ධම්ම සභාව මගින් පවත්වන අභිධම්මාචාර්ය උපාධි පාඨමාලාවේ පළමු වන වසර සඳහා වන දේශන මාලාවේ අදට නියමිත කොටස සම්පූර්ණ කරගන්නට අපි පළමුවෙන් තෙරුවන් නමස්කාර කරලා ඉඳිමු. සාදු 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 නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානික්ඛමින්සු සුභා චබ්බන්නරං සියෝ නීල පීතා රත් සේතා මංජිට්ඨා ච පබස්සරා තං ලෝකනාතං සුගතං ධම්මං ච ජිනසේවිතං සංඝං නිරංඝනං සෙට්ඨං නමාමි සිරසාදරං සාදු සාදු සාදු. හොඳයි හැමදෙනාටම තෙරුවන් සරණයි. අදත් අපි පාඩමට එළඹෙමු. අද අපිට තියෙන්නේ පසුගිය සතියේ අපි සංග්‍රහණය චෛතසිකයන්ගේ සංග්‍රහණය කතා කළා. අපිට ඒක සම්පූර්ණයෙන් ඉවර කරගන්නට හැකියාවක් තිබුණේ නැහැ. අපි අද එහි ඉතුරු ටිකත් කරලා වෙලාව ලැබෙන විදිහට අපි ඊළඟ පාඩමකටත් යන්නට බලමු. ඊළඟට හොඳයි. දැන් ගත වූ වෙසක් සතිය එහෙම හැකිතාක් දහමිව ගත කරලා බොහොම සිල්වත් ඉන්න පිරිසක් හැටියට අපි ධර්ම සාකච්ඡාවකට එක්කහුව වෙලා තවත් එවැනිම පින් රැස් කරගන්න එක බොහොම හොඳයි. ඉතින් අපි ඉස්සරළම බලමු පසුගිය සතියේ අපි කතා කළ සංග්‍රහණය. කෙටි හැඳින්වීමක්. අපි මීට කලින් කතා කරලා තිබුණා සම්ප්‍රයෝග ණය, ගිය සතියේ කතා කළා සංග්‍රහ ණය. සම්ප්‍රයෝග ණයේදී අපි කතා කළේ කිසියම් චෛතසිකයක් කොයි සිත්වල යෙදෙනවාද කියලා බලපු කතාවක්. උදාහරණයක් ගත්තොත් අපි දිට්ඨි චෛතසිකය කියන එක අරගත්තා නම් මම මේ කතිරකින් සඳහන් කරලා තියෙන චෛතසිකයක් නම් මේ දිට්ඨි කියන චෛතසිකයේ ලෝභ මූල සිත් 4 යෙදෙන්න පුළුවන්. සිත් 4ක යෙදෙන්න පුළුවන්. ඒ වගේම අපි ගත්තොත් විචිකිච්ඡා කියන චෛතසිකය, ඒ චෛතසිකයේ යෙදෙන්න පුළුවන් විචිකිච්ඡා සහගත සිතේ විතරයි. මේ ආදී වශයෙන් ඒ චෛතසික ධර්මය කොයි සිත්වල යෙදෙනවාද කියලා තමයි අපි සම්ප්‍රයෝග ණය යටතේ සාකච්ඡා කළේ. ඒ චෛතසිකයේ යෙදෙන සිත් මොනවද කියලා බැලීම. සංග්‍රහ ණය යටතේදී අපි කතා කළේ ඒ සිත්වල යෙදෙන්නේ මොන චෛතසිකද කියලා. උදාහරණයක් ගත්තොත් අපි චක්කු විඥාන සිත ආරම්භ බැලුවා නම් ඒ චක්කු විඥාන සිත ඇති වෙන්නේ ඒ සමග එකට උපදින සංප්‍රයුක්ත ධර්ම 7ක් එක්ක, චෛතසික 7ක් එක්ක. ඒ 7 නැතුව මේ සිත උපදින්නේ නැහැ. එහෙමනම් ඒ පස්ස, වේදනා, සංඥා, චේතනා, එකග්ගතා, ජීවිතින්ද්‍රිය, මානසිකාර කියන චෛතසික ධර්ම 7 එක්ක තමයි චක්කු විඥාන සිත උපදින්නේ. අන්න ඒ වගේ එහෙමනම් චක්කු විඥාන කියන සිත තුළ යෙදෙන චෛතසික මොනවද කියලා ඇහුවොත් මේ 7 තමයි අපිට කියන්න වෙන්නේ. ඔන්න ඔය ණය ක්‍රමයේ තමයි අපි ඉදිරියට සාකච්ඡා කරගෙන ආවේ. අපි එහිදී කතා කරගෙන ආවා කාමාවචර කුසල, අකුසල, අහේතුක ඔය කියන ඔක්කොම ටික අපි කතා කළා. අද අපිට කතා කරන්න ඉතුරු වෙලා තියෙන්නේ මහග්ගත සිත් සහ ලෝකෝත්තර සිත් වල කොහොමද චෛතසික යෙදෙන ක්‍රමය කියලා. දැන් අපි ඉස්සරළම මහග්ගත සිත් අරගත්තොත් මහග්ගත සිත් අපි දන්නවා ධාන සිත්. ධාන සිත් කියන එක ඉස්සෙල්ලා කතා කළොත් ධාන සිත් ඔක්කොම ධාන සිත් කීයක් තියෙනවද? මතකද බලන්න. කවුරු හරි කියන්න බලන්න ධාන සිත් ඔක්කොම කීයක් තියෙනවද? 27.
ඔව් 27යි කිව්වා 67යි කිව්වා. හරි. උත්තර දෙකම හරි. මොකද මහග්ගත ධාන සිත් අරන් බැලුවොත් 27යි. සියලු ධාන සිත් අරගෙන ගණන් හැදුවොත් 67ක් එනවා. අපි බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. ධාන සිත් අපි ඔක්කොම අරගත්තොත් 67ක් තියෙනවා. ඒ 67 තුල අඩංගු වෙනවා රූපාවචර කුසල් 15යි. රූපාවචර ඔක්කොම සිත් 15යි. එතන කුසල 5යි, විපාක 5යි, ක්‍රියාසිත 5යි කියලා රූපාවචර කාණ්ඩයේ ධාන සිත් 15ක් තියෙනවා. අරූපාවචර කාණ්ඩයේ ධාන සිත් 12ක් තියෙනවා. එතනත් කුසල විපාක ක්‍රියා හැටියට ඒවා 4 ගානේ බෙදිලා යනවා. ලෝකෝත්තර සිත් අරගත්තොත් ධාන ભેදයෙන් කතා කරනකොට එතන 40ක් කියලා අපි අරගන්නවා. සාමාන්‍ය ක්‍රමයට නම් 8යි කියලා අරගන්නේ. ධාන ભેදයෙන් බෙදලා දක්වන දීර්ඝ ක්‍රමයේදී අපි ලෝකෝත්තර සිත් 40යි කියලා අරගන්නවා. එහෙම වුණාම කුසල සිත් 20ක් සහ ඵල සිත් 20ක්. ඒ කියන්නේ මාර්ග සිත් 20ක් සහ ඵල සිත් 20ක් හැටියට ඒ ලෝකෝත්තර සිත් 40 සලකනවා. දැන් මේ කියන කොයි ධාන සිත තුල වුණත් අපිට යෙදෙන්න පුළුවන් චෛතසික 38යි සලකන්නට පුළුවන්. මොනවද නොයෙදුනේ? අකුසල චෛතසික. ඇයි මේ ඔක්කොම කුසල හෝ එහෙම නැත්නම් සෝබන සිත්. සෝබන සිත් වල අකුසල චෛතසික යෙදෙන්නේ නැති නිසා අපිට අකුසල චෛතසික 14 අයින් කරපුවාම 52කින් 14ක් අයින් වුණාම චෛතසික 38යි ඉතුරු වෙන්නේ. ඒ 38 තමයි මේ කියන ධාන සිත් 67 තුලම යෙදෙන්නට අවස්ථාව ලබා ගන්න. එහෙමනම් මොනවද මේ 38? ඒ තුල තියෙනවා අන්‍ය සමාන 13යි සෝබන චෛතසික 25යි. මේ ටික තමයි චෛතසික 38 හැදෙන්නේ. ඒ 38 තමයි ඒ ආකාරයට සුදුසු පරිද්දෙන් මේගොල්ලත් එක්ක එකට සංග්‍රහ වෙන්නේ. දැන් මෙතන චෛතසික 38යි කිව්වහම ඒ 38ම හැම සිතක් තුල මේ දෙනවම නෙමෙයිනේ. ඒ තැනට අනුරූපව අනියත යෝගී ආදී භාවයන් සලකලා සුදුසු පරිද්දෙන් යෙදෙන්නේ. නමුත් අපි ඔක්කොම යෙදෙන මුළු චෛතසික ගාන සැලකුවොත් පොදුවේ කතා කරන්න පුළුවන් 38ක් තුලින් තමයි අපිට තෝරගන්න සිද්ධ වෙන්නේ. ධාන සිත් මේ විදිහට මේක මතක නැත්තම් පොඩි තව රූප සටහනින් උත් බලලම අවබෝධ කරගෙන ඉස්සරහට යන්න. මොකද ඒක වැදගත් වෙනවා ඉස්සරහා චෛතසික තෝරා ගැනීමේදී, උදුරා ගැනීමේදී, ඇහිඳ ගැනීමේදී මේ ධාන සිත් වල යෙදෙන විදිහ අපිට විශේෂයෙන් පවතින විදිහ අපිට තේරුම් ගන්නට ඕනේ. ධාන සිත් ඔක්කොම 67යි කියන ගාන හැදුනේ රූපාවචරයෙන් 15 හැදුනේ මේ විදිහට. කුසල පළවෙනි ධානයේ, දෙවෙනි ධානයේ, තුන්වෙනි ධානයේ, හතරවෙනි ධානයේ, පස්වෙනි ධානයේ ආදී වශයෙන් එතන කුසල සිත් 5යි ඒ විදිහටම, විපාක සිත් 5යි, ක්‍රියා සිත් 5යි. එහෙමනම් ඒවත් මුළු ධාන පහ තුලම විහිදී යන පරිද්දෙන් 5යි, 10යි, 15යි කියලා අපිට රූපාවචර සිත් 15 හඳුනා ගන්නට පුළුවන්. අරූපාවචර සිත් අපි දන්නවා. අරූපාවචර සිත් කියන්නේ හැම වෙලාවකම පංචම ධාන සිත්මයි. ඒ කියන්නේ උපේක්ඛා එකග්ගතා කියන ධානාංග දෙකෙන් පමණක් සමන්විත සිත්. එහෙමනම් ඊතුරු ධානාංග සහිත වූ 1 2 3 4 කියන ධානයෝ එහිදී අරූපාවචර ගුණයේදී ලැබෙන්නේ නැහැ. ඒ අනුව මෙතනදී අරූපාවචර ඔක්කොම සිත් 12යි. ඒ 12 කුසල 4ක් හැටියට පංචම ධානයේ යටතේ, විපාක 4ක් හැටියට පංචම ධානයේ යටතේ, ක්‍රියා 4ක් හැටියට පංචම ධානයේ යටතේ 4 3 12 ඒ විදිහට ભેදණය වෙලා පේනවා. ලෝකෝත්තර සිත් 40 හැදෙන්නේ මේ විදිහට. මාර්ග අවස්ථා 4ක් තියෙනවා. සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් කියලා. මේ එක එක මාර්ගයේ ධාන පහට බෙදුනහම පහේව 4ක් අපිට හම්බ වෙනවා. සෝවාන් වලට 5යි, සකදාගාමි 5යි ආදී වශයෙන්. එතකොට එතන මාර්ගසිත 20 හම්බ වෙනවා. 5 4 20. ඒ විදිහටම ඵලසිතුත් 20ක් හම්බ වෙනවා. දැන් මේ ඔක්කොම ටික එකහුව කරපුවාම සිත් 67 අපිට ලැබෙනවා. මේ සිත් 67 තුල පළවෙනි ධානයේ සිත් ඔක්කොම තියෙනවා. ගණන් කරලා බැලුවොත් 11ක් තියෙනවා. දෙවෙනි ධානයත් ඒ වගේ 11යි, තුන්වෙනි ධානයටත් 11යි, හතරවෙනි ධානයටත් 11යි. පංචම ධානයට ඔක්කොම 23ක් තියෙනවා. මොකද අර 11ට අරූපාවචර 12 එකහුව වුණාම එතන 23ක් හම්බ වෙනවා. මේ විදිහට තමයි මේ ධාන ක්‍රමය හොඳට හිතේ ඇඳලා තියාගන්නට ඕනේ. හරි. මේ ධාන සිත් 67 තුලින් අපිට ඉදිරියේදී වැදගත් වෙනවා සිත් වල යෙදෙන චෛතසික උදුරා ගැනීමේදී මේ ධාන සිත් වල තියෙන දැන් උදාහරණයක් ගත්තොත්
වේදනා ભેදයෙන් මේ ධාන සිද්ධිහා බැලුවා නම් මෙතන දෝමනස්ස සහගත සිත් කීයක් තියෙනවද? දෝමනස්ස සහගත සිත් කීයක් තියෙනවද? වේදනා ભેදේ අපි දන්නවා සෝමනස්ස දෝමනස්ස උපේක්ඛා කියලා. එහෙම නැත්නම් සුඛ දුක්ඛ උපේක්ඛා කියලා අනුභවන ભેදයෙන් තුනකට බෙදන්න පුළුවන්. දැන් මට ඉස්සෙල්ලාම කියන්නකෝ මේ 67 තුල දෝමනස්ස සිත් කීයක් තියෙනවද කියලා? දෝමනස් සිත් නැහැ සර්. දෝමනස්ස සිත් නැහැ. ඒ උත්තරේ හරිද? කවුරු හරි තවත් කෙනෙක් අදහසක් කියන්න බෑනේ. මෙතන දෝමනස්ස සිත් ඇත්තෙම නැද්ද? හොඳට බලන්න. තව කවුරු හරි ඒකට උත්තරයක් දෙන්න බලන්න. මේ සිත් 60 ධාන සිත් 67 තුල දෝමනස්ස සිත් ඇත්තෙම නැද්ද? නැහැ නේද? නැහැ. මෙතන ඇත්තේම නැහැ. හරි. ඇයි මේ අපි කතා කරන්නේ සෝබන සිත් ගැන. අනිත් පැත්තෙන් මේ ඔක්කොම ධාන සිත් අපි දන්නවා කුසල මාර්ගයේ ඉදිරියට ගිහිල්ලා කුසල මාර්ගාංග දියුණු කර ගැනීම තුල ධානාංග දියුණු කර ගැනීම තුල තමයි මේවා ලැබෙන්නේ. ධාන සිත් ලැබෙන්නේ කුසල වූ ධානාංග දියුණු කර ගැනීම තුල. එහෙමනම් මෙතන කවදක්වත් දෝමනස්ස සහගත සිත් ඇති වෙන්නේ අකුසල පක්ෂයට. එහෙම ඇති වෙන්න විදිහක් නැහැ. මෙතන කක්වත් දෝමනස්ස සිත් නැහැ. හොඳයි. එහෙනම් මට කියන්න මෙතන සෝමනස්ස සහගත සිත් කීයක් තියෙනවද කියලා අපි බලමු කාටද ඒක යොමු වෙන්නේ. වෙන උත්තර නොදීපු කෙනෙක් කියන්න බලන්න මේ සිත් 67 තුල සෝමනස්ස සහගත සිත් කීයක් තියෙනවද? බලන්න ධානාංග දිහා. ඒ අනුව තීරණය කරගන්න. 4යි. මොනවද මේ 4? රූපාවචර ප්‍රථම ධානය, ද්විතීය, තතිය, චතුර්ථ. 1 2 3 4යි. එතකොට මේ 67 තුල ඒ පළවෙනි ධාන 4ට අයත් සිත් කීයක් තියෙනවද? ඔව් 11ක් 4 44යි. පළවෙනි ධානයේට මුළු ඔක්කොම සිත් 11ක් තියෙනවා. එතන ධානාංග 5 මේ දෙනවා. විතක්ක ਵਿਚාර ප්‍රීති සුඛ. ප්‍රීතිය තියෙනවා නම් සෝමනස්සේ තියෙනවා. ဒုတိ ය ධානය. විචාර ප්‍රීති සුඛ. තතිය ධානය. ප්‍රීති සුඛ. 4වෙනි ධානය. 4වෙනි ධානයේ මොනවද තියෙන්නේ? සුඛ එකග්ගතා. හරි සුඛ එකග්ගතා. එතන සුඛේ තියෙන කියන සෝමනස්සයි. එහෙමනම් මෙන්න මේ කියන 4ම සෝමනස්ස සහගත සිත් මේ පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධානය ඔක්කොම සෝමනස්ස සහගතයි. එහෙනම් එතන සිත් 44යි. ඉතුරු 23 විතරයි උපේක්ඛා සහගත වෙන්නේ. ඔය ભેදේ ඊට වැදගත් වෙනවා ඉදිරියේදී චෛතසික ඇහිඳ ගැනීමට. හරි. ඊළඟට අපි බලමු. දැන් මේ ඔක්කොම මම කිව්වනේ භාවනා කරලා ධානාංග කුසල මාර්ගයේ තියෙන ධානාංග දියුණු කර ගැනීමෙන් ලබන ප්‍රතිඵල තමයි මේ ධාන සිත් ලබා ගැනීම. දැන් මේක කරන්නේ ඔව් කියන්නේ චතුත්ථ ධානයෙන් අර අභිධර්මයේ විදිහට නෙමෙයි සූත්‍ර පිටකයේ විදිහට. එතකොට චතුත්ථ ධානයෙන් අරූපාවචර සිත් ලබන්න බැහිද? ධානය ලබන්න බැහිද? පුළුවන්. චතුක්ක ණය ක්‍රමයෙන් චතුත්ථ ධානය කියන්නේ පංචම ණය ක්‍රමයේ පංචම ධානය හා සමානයි. හේතුව මොකද? පළවෙනි ධානය කියන එක චතුක්ක ණයේදී පංචක ණයේදී සමානයි. එතන මේ සමානතාවය බලන්නේ ධානාංග ගාන මත. බලන්න පළවෙනි ධානයේ ධානාංග 5ක් තියෙනවා. එතකොට චතුක්ක ණය ක්‍රමයෙන් ගන්නත් පංචක ණය ක්‍රමයෙන් ගන්නත් එතන ධානාංග 5ම තියෙනවා. එහෙමනම් පළවෙනි ධානය කියන එකේදී ඒක චතුක්කද පංචකද කියන එකේ වෙනසක් නැහැ. එතන ධානාංග 5ම යෙදෙනවා කොයි පැත්තෙන් ගන්නත්. දෙවෙනි ධානයේට තමයි ওই ප්‍රශ්නේ එන්නේ. දෙවෙනි ධානය කියන එක පංචම ණය ක්‍රමයේදී විචාරය විතරයි හැලුනේ. එහෙමනම් නෑ විතක්කය විතරයි හැලුනේ. එහෙමනම් විචාර ප්‍රීති සුඛ එකග්ගතා කියන ඊතුරු ධානාංග 4ක් තියෙනවා.
නමුත් චතුක්ක ණය ක්‍රමයෙන් ගණන් හදද්දී එහෙම ධානයක් චතුක්ක ණය ක්‍රමයට අහු වෙන්නේ නැහැ. මොකද චතුක්ක ණය ක්‍රමේදී විතක්ක ਵਿਚාර දෙක එකපාරටම හලනවා. ඒ කියන්නේ පංචක ණයේ තුන්වෙනි ධානයේ හා සමාන තත්වයට එකපාරටම පත් වෙනවා. පොඩි ඩබල් ප්‍රොමෝෂන් එකක් ගහලා මෙතෙන්ට එනවා. චතුක්ක ණය ක්‍රමේදී. එතකොට මොකද වෙන්නේ? චතුක්ක ණය ක්‍රමයේ හැටියට මෙයා පළවෙනි ධානය, මෙයා දෙවෙනි ධානය. පළවෙනි ධානයේට අංග 5යි, දෙවෙනි චතුක්ක ණය ක්‍රමයේ දෙවෙනි ධානයේට අංග 3යි. එතකොට අංග 3ක් තියෙන ධානය පංචක ණය ක්‍රමයේදී තුන්වෙනි ධානයයි. ඒ කියන්නේ චතුක්ක ණය ක්‍රමයේ දෙවෙනි ධානයයි පංචක ණය ක්‍රමයේ තුන්වෙනි ධානයයි සමානයි. එතකොට මෙතන පංචක ණයේ 3 කියන්නේ චතුක්ක ණයේ දෙවෙනි ධානය. එහෙමනම් පංචක ණයේ 4 කියන්නේ චතුක්ක ණයේ තුන්වෙනි ධානය. පංචක ණයේ 5 කියන්නේ චතුක්ක ණයේ හතරවෙනි ධානය. එහෙමනම් චතුක්ක ණය යටතේ හතරවෙනි ධානය කියන්නේ ඒක ධානාංග දෙකක් සහිත වූ මොනවද ධානාංග දෙක? උපේක්ඛා ඒකග්ගතා. එහෙමනම් ඒ උපේක්ඛා ඒකග්ගතා කියන තැනදී අරූපාවචරය එතන ඉන්නවා. හරිනේ. පංචම ධානයේ 5 කියන එක චතුක්කේ 4ට සමාන කරන්න. ඒ විදිහට ගලපන්න. හරිනේ. ඒක තේරෙන්නට ඇති. ඊළඟට මේ ඔක්කොම අපි කතා කළා භාවනාවෙන් ලබන සිත් කියන එක. එතකොට මේ භාවනාව ගැන හොඳ අදහසක් මම දැක්කා අපේ රේණුකාණී ස්වාමින් වහන්සේගේ සතිපට්ඨාන භාවනා ක්‍රමයේ කියන පොතේ ලස්සන විග්‍රහයක් දීලා තුන මම හිතුවා ඒක ඔයගොල්ලොත් එක්කත් ෂෙයා කරගන්නවා කියලා. මෙන්න මෙහෙම අදහසක් ඒකේ තිබුණා. මේ භාවනාව කියන එක ආකාර දෙකයි. එකක් තමයි ප්‍රත්‍යක්ෂ විදර්ශනාව අපි වඩන ක්‍රමය. ප්‍රත්‍යක්ෂ විදර්ශනාව වඩනකොට අපි ඒ අවස්ථාවේ උපදින එහෙම නැත්නම් ඉපිදිලා සන්තති වශයෙන් පවතින නාම රූපයෝ හැකිතාක් තමන්ගේ නුවණට හසු කරගෙන ඒවා නාම රූප ලෙසින් අනිත්‍ය ආදී ලෙසින් මෙනෙහි කිරීම තමයි ප්‍රත්‍යක්ෂ විදර්ශනාව කියලා එතන හඳුන්වලා තිබුණේ. ඒ කියන්නේ අපි යම්කිසි අපේ හුස්ම රැල්ල වේවා වෙන මොකක් හරි දෙයක් වේවා අපි ඉලක්ක කරලා එතනදී අපි කරන්නේ එහි නාම රූප ස්වභාවය හඳුනා ගන්නට උත්සාහ කරනවා. එහෙම හඳුනා ගත්තට පස්සේ ඒ නාම රූපය නාම වේවා රූප වේවා ඒවා අනිත්‍ය ආදී වශයෙන් ඇති වෙලා නැති වෙලා යන ආකාරය අපි මෙනෙහි කරන්නට පටන් ගන්නවා. එහෙම කරගෙන යනකොට අපිට යම්කිසි ප්‍රත්‍යක්ෂයක් වැටහෙනවා ස්ථිරවම වැටහෙනවා මේ ස්වභාවය නම් එහෙමම තමයි. මේක නාමයක් වේවා රූපයක් වේවා ඒ කොයි එකත් ඇති වෙලා නැති වෙලා යන අනිත්‍ය ආදී ස්වභාවය අපිට මෙනෙහි කරගන්නට පුළුවන් වෙනවා. එහෙමනම් මෙතනදී මේ ලෙස වූ අනිත්‍ය වූ භාවය ඊළඟට අපි අනුමාන විදර්ශනාවට ගිහිල්ලා එහෙමනම් මේ වෙලාවේදී මේ වැටෙන හුස්ම රැල්ල අනිත්‍ය වශයෙන් මට පෙවුනා නම් පේනවා නම් එහෙමනම් අතීතයේදී මට ලැබුණු හුස්ම රැල්ල එහෙම නැත්නම් අනාගතයේදී මට ලැබෙනා වූ යම් හුස්ම රැල්ලක් තියෙනවා නම් ඒකත් මේ ආකාරයෙන්ම අනිත්‍ය ආදී වශයෙන් වෙනවාය කියන අදහස අනුමාන වශයෙන් හරි අරගන්න. ඒකට කියනවා අනුමාන විදර්ශනාව කියලා. දැන් මේවා මේ විදිහට තේරුම් අරගන්න නම් ඒ අවස්ථාවේ අපේ సంతානය තුළ ක්‍රියාත්මක වෙන ධර්මතා මොනවද කියලා අපි තේරුම් ගත යුතු වෙනවා. එහෙම තේරුම් ගන්නේ නැතුව නිකන් අපි කෙනෙක්ගෙන් අහගත්ත විදිහට හෝ අර ගිරව කියවන්නා විදිහට හෝ රූපං අනිච්චං වේදනා අනිච්චා ආදී වශයෙන් කියාගෙන ගියාට සජ්ජායනා කළාට මේ කියන එක විදර්ශනාවක්වත් සිද්ධ වෙන්නේ නැහැ කියලා මේ පොතේ ලස්සනට මෙන්න මෙහෙම විස්තර කරලා තියෙනවා. මම ඒක පොඩ්ඩක් කියවන්නම්. ප්‍රත්‍යක්ෂ නාම රූපයන් අනුව අප්‍රත්‍යක්ෂ නාම රූපයන් ගැන පවත්වන විදර්ශනාව අනුමාන විදර්ශනාවයි. මේ ප්‍රත්‍යක්ෂ අනුමාන විදර්ශනා දෙක හැර තවත් විදර්ශනාවක් නැත්තේය. කිසි නාම රූප ධර්මයක් තමාගේ නුවණට හසු කර නොගෙන වචනවල එල්ලි පොතෙහි ඇති සැටියට රූපං අනිච්චං වේදනා අනිච්චා යනාදීන් සිහි කිරීම හෝ සජ්ජායනා කිරීම ප්‍රත්‍යක්ෂ විදර්ශනාවද නොවේ. අනුමාන විදර්ශනාවද නොවේ. මෙය යෝගාවචරයන් විසින් විශේෂයෙන් සැලකිය යුතු කරුණකි. ඒක සඳහන් වෙන්නේ රේණුකාණී නායක හාමුදුරුවන්ගේ සතිපට්ඨාන භාවනා ක්‍රමය කියන පොතේ මම කියුවේ 105 පිටුවේ මැද ඡේදය. ඒක මම විශේෂයෙන් සඳහන් කරන්නට ගත්තේ මේ විදිහට මේ ධර්ම
තේරුම් ගන්න නම් ඒ සඳහා ඊටා පහසුවක් වෙනවා අපි මේ ඉගෙන ගන්න සංග්‍රහණය, සංප්‍රයෝගණය, චිත්ත, චෛතසික මේ කියන ධර්මතා ඊටා වැදගත් වෙනවා. ඒවා ගැන පැහැදිලි අවබෝධයක් අපි ළඟ තියෙනවා නම් ඔය කියන විදර්ශනාවන් අපිට පහසුවෙන් ලබා ගන්නට පසුබිම සැකසෙනවා. ඒකම ඊළඟට මේකම සඳහන් වුණා තව තැනකදී එම සතිපට්ඨාන භාවනා ක්‍රමේ මට මතක හැටියට පිටු 87 එතනදිත් ලස්සන විස්තරයක් සිද්ධ කරනවා පටිසම්භිදා මාර්ගයට අනුව. එහිදී නිවනට ඒකාන්ත ධර්ම සහ නිවන ආවරණය කරන ධර්ම කියලා ධර්මතා දෙකොට්ටාසය පටිසම්භිදා මාර්ගය විස්තර කරන තැන උපුටා දක්වමින් රේණුකාණේ ස්වාමීන් වහන්සේ ඉදිරිපත් කරලා දෙන්නවා නිවනට ඒකාන්ත ධර්ම අතර විශේෂයෙන් වැදගත් වෙනවා ධම්ම වවත්තාන සහ කුසල ධර්ම කියන දේ. මෙතන මේ තියෙන ධර්මතා 8න් ප්‍රධාන දෙකක් එහිදී highlight කරලා තිනවා ධම්ම වවත්තානය සහ කුසල ධම්ම. ධම්ම වවත්තානය කියලා කිව්වේ මේ කුසලයයි මේ අකුසලයයි ආදී ලෙසින් ධර්මයෝ නොවර්ධින ලෙසින් දන්නා නුවණට කියනවා ධම්ම වවත්තානය. එතකොට කුසල අකුසල කියන ධර්මතාවය හරියට තේරුම් ගන්න පුළුවන් නම් ඒ කියන්නේ ධම්ම වවත්තාන කියන නුවණ අපි ළඟ තියෙනවා. කුසල ධර්ම කියන එක අපි නිවැරදිව හඳුනාගත යුතුයි. එතනදී අපි ධම්මසංගණීය කරනකොට ඔයගලන්ට තේරෙයි ඉමේ ධම්මා කුසල ආදී වශයෙන් බොහෝ වාර ගානක් බුදුරජාණන් වහන්සේ ඒ චිත්තෝත්පාදය උපුටා දක්වමින් විස්තර කරන තැන සිත සහ එහි යෙදෙන චෛතසික එකට අරගෙන ඉමේ ධම්මා කුසල කියලා කුසල ධර්මයේ විස්තර කරලා දීපු තැන. එහෙමනම් ඒ සිත මොකක්ද? ඒ සිත කුසලද? එහෙම කුසල නම් ඒ සිතේ තියෙන අංග මොනවද? චිත්තය මේක, එහි යෙදෙන චෛතසික මේක. ඒ ආදී වශයෙන් කුසලයේ හා අකුසලයේ නිවැරදි තේරුම් ගැනීම, ඒ තේරුම් අර ගැනීම තුළ ඒ සිතේ ඇතුළත ක්‍රියාත්මක වෙන ආකාරය චෛතසිකයන්ගේ වශයෙන් දැන ගැනීම අපිට ඉතා වැදගත් වෙනවා. ඒ නිසායි මේ සංග්‍රහණය, සංප්‍රයෝගණය ආදී දේවල් අපිට වැදගත් වෙන්නේ. ඒ මිසක් මේවා නිකම්ම මේ හුදු ප්‍රලාප සඳහා අපි ඉගෙන ගන්නවා නෙමෙයි, තියරිස් හැටියට ඉගෙන ගන්නවා නෙමෙයි. මේ වගේ ප්‍රායෝගික යෙදීමක් අපිට දකින්නට පුළුවන්. නිසායි අපි මේවා ඉගෙන ගන්න. ඉගෙන ගන්නට අපේ නුවණ සිවුම් වෙලා බුදුරජාණන් වහන්සේ අපිට පෙන්වලා දීපු පුබ්බේ අනුස්සතේසු ධම්මේසු කියන කාරණයට යා ගන්නට අපිට පුළුවන් වෙනවා. තේරුම් ගන්නට පුළුවන් වෙනවා. හොඳයි. දැන් අපි නැවත පාඩමට අවිල්ලා බලමු. මේ මහග්ගත සිත්වල සංග්‍රහණය නේ අපි කතා කරමින් හිටියේ. මේ මහග්ගත සිත්වල සංග්‍රහණය ඉදිරිපත් කරනකොට පොදු කාරණා මොනවද කියලා අපි ඉස්සරලා බලමුකෝ. පොදු කාරණා හැටියට අපිට සලකන්නට පුළුවන් ඉස්සරළම එහි යෙදෙන චෛතසික අරගත්තාම වෙන්න මේ ගිඩ්ඩි පිටින්ම අපිට අයින් කරගන්න පුළුවන් විරති චෛතසික තුන මහග්ගත සිත්වල යෙදෙන්නේ නැහැ. හරිද? විරති කියන චෛතසික තුන සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව මහග්ගත සිත්වල යෙදෙන්නේ නැහැ. අප්පමඤ්ඤා කියන කරුණා මුදිතා කියන චෛතසික දෙක සමහර විටක යෙදෙන්නට පුළුවන්. උදාහරණයක් හැටියට කරුණා භාවනාව වඩන වෙලාවේදී කරුණා භාවනාවෙන් කෙනෙක් පළවෙනි ධානය ලැබුවා නම් ඒ වෙලාවේදී කරුණා කියන චෛතසිකයේ එම සිත් කාණ්ඩය තුල යෙදී තියෙන්නට පුළුවන්. ඒ වගේම මුදිතා භාවනාවෙන් පළවෙනි ධානය ලැබූ කෙනෙක් සතුව මුදිතා භාවනාව තුල ඉන්න වෙලාවේදී මුදිතා චෛතසිකයේ යෙදෙන්න පුළුවන්. පඨවි කසිනිය ආරම්භ වෙලාවේදී භාවනා කරනකොට කරුණා මුදිතා එතන යෙදිලා නැහැ. ඒ විදිහට අප්පමඤ්ඤා කියන කරුණා මුදිතා චෛතසික දෙක සුදුසු පරිද්දෙන් තමයි යෙදෙන්නේ. විරති ඩිෆෝල්ට් ෆෝම් එකේම නිවැරදිවම අපිට කියන්න පුළුවන් විරති කියන ඒවා මහග්ගත සිත්වල යෙදෙන්නේ නැහැ කියලා. ඒ අනුව ගැළපීම වෙන්න ඕනේ මහග්ගත සිත් ඔක්කොම 27යි තියෙන්නේ. ඒ 27 යෙදෙන චෛතසික අපිට එහෙනම් හඳුනා ගන්නට පුළුවන් උපරිම වෙන්න පුළුවන් 35යි. එයි සෝබන චෛතසික 38යි තියෙන්නේ 52කින් අකුසල 14 අයින් කරපුවාම ලැබෙන 38 කියන උත්තරේ. ඒ උත්තරේනොත් පැහැදිලිවම මෙතන විරති යෙදෙන්නෙම නැති නිසා විරති තුනක් අපිට කෙලින්ම අයින් කරන්න පුළුවන්. එහෙමනම් අපි ගලපන්න වෙන්නේ සිත් 27 තුල ගලපන්න තියෙන චෛතසික සෝබන චෛතසික 35 විතරයි. ඒක තේරුණාද? දැන් එහෙනම් මට කියන්න ඇයි මහග්ගත සිත්වල විරති යෙදෙන්නේ නැත්තේ? දන්න කෙනෙක් කියන්න බලන්න.
මහග්ගත සිතට අවශ්‍ය වෙන්නේ නැහැනේ අපහු සම්මා වාචා සම්මා කම්මන්ත ඒවෙන් අයින් වෙන්න සකියු ආකාරයට එතන අර ඩිෆෝල්ට් ෆෝම් එකෙන්ම අපි මහග්ගත සිත්වල ඒවා අයින් කරලා තියෙන නිසාද? ඔව්. එහෙමනම් විරතියව යෙදෙන්නේ මොන සිත්වලද? විරතිය යෙදෙන්නේ අකුසල මොකක්? කාමාවචර සිත් කාම සෝබන සිත්. අයියෝ මම මෙච්චර දවස් ඉගෙනුවේ මොනවද? දැන් අර මට එකක් ඇහුණා කාමාවචර සිත් කියලා. එතකොට එහෙනම් මට එකපාරට අහන්න වෙනවා ලෝකෝත්තර මාර්ග සිත්වල මාර්ගාංග හැටියට විරති තුනේ යෙදෙන්නේ නැද්ද? හරියට විමසලා උත්තර දෙන්න. දැන් මම ඇහුවේ හොඳයි මහග්ගත සිත්වල විරතිය දෙන්නේ නැහැ. අපි ඉස්සෙල්ලා ඒක විසඳගෙන ඉමුකෝ. මහග්ගත සිත්වල විරතිය දෙන්නේ නැහැ. ඇයි මහග්ගත සිත්වල විරති යෙදෙන්නේ නැත්තේ? එකක් තමයි මම පැති දෙකකින් කියලා දෙන්නම්. එකක් තමයි මහග්ගත සිත් කියන එක ඇති වෙන වෙලාවේ එතන අකුසලයෙන් වැළකීම කියන ස්වභාවය නැහැ. හරි? එතන සතෙක් මරණකින් වැළකීන අවස්ථාව හෝ එහෙම නැත්නම් අනිකුත් කාය වාග් කියන ద్వාර වලින් සිදුවෙන්න පුළුවන් අකුසල ධර්ම 7ක් තියෙනවනේ, කර්මපත 7ක් තියෙනවනේ. ඒ 7න් වැළකෙන ස්වභාවයක් මේ මහග්ගත සිත තුල යෙදෙන්නේ නැහැ. මහග්ගත සිත කුසලයේ වඩන වෙලාවේදී හෝ විපාකේ පවත්වන වෙලාවේදී හෝ ක්‍රියාසිතක් ඇති වෙන වෙලාවේදී අර අකුසලයෙන් වළකින ස්වභාවය නැහැ. දැන් අපි මදුරුවෙක් මරන්න අත ඉස්සෙනකොට එතක නවත්ත ගත්තා නම් අන්න එතන ඒක යෙදුණා. ඇයි? අපගේ ඉන්ද්‍රිය අසංවරයකට එන වෙලාවේදී ඒ කියන්නේ අකුසලය පරිඋත්තාන වෙන්න හදන වෙලාවේදී ඒක නවත්ත ගන්න එක අන්න එතකොට එතනදී ඒක යෙදෙන්න පුළුවන්. හරිද? සීලය සම්බන්ධයි කටයුත්ත. සීලය කියලා කිව්වේ කාය වාචානං සමෝදානං සීලං. කාය වචනේ දෙකේ සංවර බවනේ, හික්මෙන බවනේ. එතකොට කය අසංවර වීමෙන් අත ඉස්සෙනකොටම අන්නටක් ගාලා අපි එක් නවලක් ගත්තා නම් අන්න එතනදී විරතිය යෙදුණා. ඒක හරි. එතකොට සීලය සම්බන්ධ කටයුත්තකදී විරතිය යෙදුණා. හරිද? නමුත් මහග්ගත සිත් ඇති වෙන්නේ සීල විසුද්ධිය සඳහාද නැත. මහග්ගත සිත් වනාහි සීල විසුද්ධිය ඇති කරගත් පුද්ගලයා විසින්, ඒ කියන්නේ සීල විසුද්ධිය සම්පූර්ණ කරගත් පුද්ගලයා විසින් චිත්ත විසුද්ධියටපත් වෙන අවස්ථාව තමයි මහග්ගත සිත් කියලා කිව්වේ. එහෙමනම් සීල විසුද්ධියේදී යෙදෙන්න පුළුවන් විරති චෛතසිකයෝ චිත්ත විසුද්ධියේදී යෙදිය නොහැක. හරි? ඒ නිසා තමයි මහග්ගත සිත් වලට එහෙම යෙදෙන්න අවස්ථාවක් නැහැ. ඒ නිසා මහග්ගත සිත් තනිකර චිත්ත විසුද්ධිය පාදක කරගත්තා වූ සමාධිය තුලම යෙදෙන නිසා සීල විසුද්ධියට උපකාරක විරති චෛතසික මහග්ගත සිත් වල යෙදෙන්නේ නැහැ. පැහැදිලිද ඒක? නමුත් දැන් චුට්ටක් ගැඹුරෙන් කිව්වේ. අර ඉස්සරලා වගේ අකුසලයෙන් වළකින ස්වභාවය එතන නැහැ කියලා බොහොම අර කිරිමුට්ටිය ගඟේ ගියා වාගේ බොහොම සරල උත්තරයක් නෙමෙයි දුන්නේ. ඒක ගැඹුරින් විශ්ලේෂණය කරලා මොනවද විදර්ශනාවල තියෙන අපේ ඒ විසුද්ධීන් එක්ක ගලපලා පැහැදිලි වොන්න විස්තර කළා. මොකද දැන් අපි චුට්ටක් ඉහළට ඉගෙනගෙන ඉන්න නිසා. හරිද? එහෙමනම් සීල විසුද්ධියට අනුරූපව යෙදෙන විරති චෛතසික චිත්ත විසුද්ධිය පවත්වන වෙලාවේදී යෙදෙන්න අවශ්‍ය නැහැ. ඇයි? චිත්ත විසුද්ධිය ලබා ගන්න සීල විසුද්ධියටපත් වෙච්ච එක්කිනා එතනින් එහාට තබන පියවර තමයි චිත්ත විසුද්ධිය. හරිද? එතනදී අකුසලයෙන් වළකින ස්වභාවය ඉදිරිපත් වෙන්නේ නැහැ. ඉදිරිපත් වෙන්නේ නැති නිසා විරතීන්ට යෙදෙන්න අවස්ථාවක් නැහැ. හොඳද? එතකොට දෙවෙනි කාරණේ අපමඤ්ඤා. ඇයි හැමතිස්සෙම ඉදින්නේ නැත්තේ? අපමඤ්ඤා කියන එක්කෙනා අනියත යෝගී චෛතසික කරුණා භාවනාව වඩන වෙලාවේදී ඒක යෙදෙන්න පුළුවන්. මුදිතා භාවනාව වඩන වෙලාවේදී මුදිතාව යෙදෙන්න පුළුවන්. වෙනත් කමටහනක් ඉන්න වෙලාවක කරුණා මුදිතා මහග්ගත සිත් වල යෙදෙන්නේ නැහැ. තවත් ගැටලු තියෙනවද? තෙරුවන් සරණයි. මෙතනදී දැන් විරති චෛතසික අපි කතා කරද්දී මේ අකුසලයෙන් වෙන්වීම සඳහා, ඒ කියන්නේ කුසල් පිරීම සඳහා තමයි විරති අවශ්‍ය වෙන්නේ නේද මංගල මහත්මයා?
ඒ කියන්නේ කාමාවචර කුසල සිත්වල විශේෂයෙන් අනියතයෝගී විදිහට මේ විරති චෛතසික යෙදෙනවා. එහෙමනේ නේද? එතකොට ඒ වගේම ලෝකෝත්තර සිත්වලදී විරති චෛතසික යෙදෙනවා. එහෙම නේද? අපිට කියන්න පුළුවන්කම තියෙන නැතන අර කුසල් සිත් වඩන අවස්ථාවේදී කාමාවචර කුසල සිත් 8ේදී පමණක් අනියතයෝගී විදිහට මේ විරති තුන යෙදෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ලෝකෝත්තර සිත් ගනිද්දී ඒ ලෝකෝත්තර සිත් වලදී මේ විරති චෛතසික අවශ්‍ය වෙනවා. හොඳයි, තෙරුවන් සරණයි. ඇහෙන්නේ නැතුව ගියා. මම හිතන්නේ මොකක් හරි මංගල මහත්මයාගේ මොකක් මම හිතන්නේ බලමු පොඩ්ඩක් ඉන්න. සර් නෝට් එකක් හොයනවා මම හිතන්නේ. එහෙනවද? දැන් ඇහෙනවා මංගල මහත්මයා. හරි. මොකක් හරි තාක්ෂණික දෝෂයක් ආවා. කරුණාකරලා මේ වීඩියෝස් ඕන් කරන්න එපා. වීඩියෝස් ඕන් කිරීම තුළ මොකක් හරි වැරද්දක් වුණා වගේ දැක්කා. හරි. මොකක් හරි ප්‍රශ්නයක් යොමු කරා නේද අපි? මොකද්ද? සර් තෙරුවන් සරණයි සර්. ඔව්. චෛතසික යෙදෙන දේ පිළිබඳව මම කතා කරේ මංගල මහත්මයා. ඔව්. කරුණාකරලා ඒක නැවත ඉදිරිපත් කරනවද? මට ඒක මොනවක්වත් ඇහුන්නේ නැහැ. මේ අපි එතනදී බැලුවොත් කුසල් සිත් වඩා ගැනීම සඳහා තමයි ගොඩක් වෙලාවට විරති චෛතසික අවශ්‍ය වෙන්නේ. එතනදී කාමාවචර කුසල් සිත් 8ේදී ඇත්තටම අනියත යෝගී විදිහට මේ කුසල් සිත් වැඩිම සඳහා විරති චෛතසික යෙදෙන්න පුළුවන්. එකක් දෙද්දී අනිත් එක නොයෙදී ඉන්නේ අනියත යෝගී විදිහට. ඒ වගේම ලෝකෝත්තර සිත් ගනිද්දී මේ විරති චෛතසිකයන් යෙදෙනවා. අපිට මේ පැත්ත ඒ දෙක තමයි අපිට කියන්න පුළුවන්කම තියෙන්නේ නේද මංගල මහත්මයා? හරි, ඔබ හරි. එතනදී ලෝකෝත්තර සිත්වල සහ කියන්නේ ලෝකෝත්තර සිත්වල යෙදෙනකොට වෙනම ණය ක්‍රමයක් යටතේ දෙන්න. එතන මාර්ගාංග හැටියට අවශ්‍ය නිසා. කාමාවචර කුසලයක යෙදෙනකොට එතන සීලය තුල පිහිටා සිටිය යුතු නිසා ඒ අනුව කුසල පක්ෂයේ කුසල සිත් 8 තුල විතරයි කාමයේ මේ කියන්නේ මහා කුසල සිත් වල විතරයි යෙදෙන්නේ. මහා විපාක තුල හෝ ක්‍රියා තුල හෝ යෙදෙන්නේ නැහැ. ඒ අනුව තමයි අපි එතනදී කියන්නේ විරති කියන එක ඒකාන්ත කුසල. ඒ නිසා කාමාවචර මට්ටමේදී කුසල සිත් 8 විතරයි යෙදුනේ. විපාක සිත් 8 හෝ කාමාවචර ක්‍රියා සිත් 8ේදී යෙදුනේ නැහැ කියලා. ඒ ටික හරි. එහෙමනම් තවත් මොන හරි ගැන පැහැදිලි කර ගැනීම තියනවද? හරි. එහෙමනම් අපි ඉදිරියට යමු. දැන් එතකොට අපිට මහග්ගත සිත්වලදී සිත් 27ට සාපේක්ෂව චෛතසික 35කින් අපි අහිඳ ගන්නට බලමු. ඒ සිත සඳහා. දැන් මතක් කරගන්න රූපාවචර සිත් මේ විදිහට නෙන්නේ. විතක්කය පළවෙනි එකේ අංග 5යි, දෙවෙනි එකේ එනකොට විතක්කය හැරිලා අංග 4යි, තුන්වෙනි
කට එනකොට විතක්ක ਵਿਚාර හැරිලා අංග 3යි. එතකොට මොනවද 3? ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව. හතරවෙනි එක එනකොට තවත් ප්‍රීතියක් හැලුණා. එහෙනම් ඉතුරු උනේ සුඛ, ඒකාග්‍රතාව. පස්වෙනි එක එනකොට සුඛය උපේක්ඛා බවට පත් වෙලා උපේක්ඛා ඒකාග්‍රතාව බවට පත් වෙච්ච ධානය 5 තමයි අපිට එන්නේ. එතන කුසල වෙන්න පුළුවන්, විපාක වෙන්න පුළුවන්, ක්‍රියා වෙන්න පුළුවන්. හරිද? ඒ අනුව තමයි ධාන 5 කුසල විපාක ක්‍රියා කියන තුنين වැඩි වෙලා සිත් 15 අපිට ලබා ගන්නට පුළුවන් වෙන්නේ. හරිනේ. ඔන්න දැන් මේ ඔක්කොම ටික දැන් මතක තියාගෙන අපි ඒ ධාන සිත්වල යෙදෙන චෛතසික අහිඳින්න බලමු. අපි අරගමු පළවෙනි ධාන සිත් 3. අපිට සිත් 3 මේකට අරගන්නට පුළුවන්. මොනවද ඒ සිත් 3? පළවෙනි ධානයේ කුසල සිත, විපාක සිත, ක්‍රියා සිත කියන එක. එතකොට ඒ සිත් 3ම අරගත්තොත් එහිදී අන්‍ය සමාන 13ම යෙදෙනවා. සෝබන චෛතසික වලින් 22යි යෙදෙන්නේ. හරි අපි කිව්වනේ එතන මුළු චෛතසික 35න් අපි සලකනකොට විරති චෛතසික 3 අයින් කරපුවාම මෙතන සෝබන චෛතසික 22යි යෙදෙන්නේ. අකුසල චෛතසික මම මෙතන සඳහන් කළේ අර 52 පෙන්න ගන්න ඕන නිසා චෛතසික මුළු ගාන 52. එසේ නොවේ නම් අකුසල චෛතසික සංග්‍රහ නොවෙන කියලා ගණන් ගන්න ඕනෙවක්වත් නැහැ. කෙලින්ම 38න් අපි ගණන් හැදුවා නම් හරි. 38 ඕනෙත් නැහැ 35න්. හරිනේ විරතිත් ගෙඩි පිටින් මෙන්නේ නැහැ කියලා අපි කිව්වනේ. අකුසල කොහොමදත් එන්නේ නැහනේ. එහෙමනම් මේ පැත්ත අවශ්‍ය නැහැ. නමුත් මම මේක පෙන්නගෙන යන්නේ අර චෛතසික 52 ගලපලා පෙන්වන්න මම උත්සාහ කරන නිසා. හරි එතකොට සංග්‍රහ වෙන්නේ පළවෙනි ධාන සිත්වල අන්‍ය සමාන 13 මේනවා. සෝබන චෛතසික 22 මේනවා. 22ක් එනවා. ඒ අනුව මුළු චෛතසික 35 ඒ අනුව හැදෙනවා. හරිද? දැන් මෙතන ඇයි මම මේ සිත් 3ම අරගත්තේ එකට? ඒක මම නැවත පෙන්නන්නම්. ඇයි මේ සිත් 3 මේකට අරගත්තේ? පළවෙනි ධානයේ රූපාවචර වල මෙන්න මේ තුන කුසල විපාක ක්‍රියා කියන තුනම මම එකට සලකන්නට පුළුවන් නිසයි ඒ තුන මම එකට අරගත්තේ. හරිනේ. ඒ විදිහට ඊළඟටත් මට මේ දෙවෙනි ධානයේ කුසල විපාක ක්‍රියා කියන තුනම මට එකට අරගන්නට පුළුවන්. ඒ විදිහට ඒක හදාගෙන යන අපි කතා කරන්නේ මහග්ගත සිත් ඒ කියන්නේ රූපාවචර අරූපාවචර. එතකොට දැන් මේ පළවෙනි ධානයේදී අරූපාවචර නැහැ. ඒ නිසා මට මෙතන මේ තුන විතරක් අරගන්නට පුළුවන්. ලෝකෝත්තර කියන එක අපි මහග්ගත ගොඩට නෙමෙයි අරගන්නේ වෙනම අපි ලෝකෝත්තර වෙනම කතා කරනවා. හරිනේ. එහෙමනම් පළවෙනි ධානයේදී මම මේ රූපාවචර තුනක් විතරක් ගත්තේ අරූපාවචරේ නැති නිසා සහ ලෝකෝත්තර අපි වෙනම කතා කරන නිසා ඒක ලෝකෝත්තරනේ මහග්ගත නෙමෙයි. හොඳයි. එහෙමනම් අපිට ඊළඟට කතා කරන්නට පුළුවන් දෙවෙනි ධානයේ දෙන රූපාවචර සිත් 3 ගැන. ඒක කතා කරනකොට ද්විතීය ධාන මහග්ගත සිත් 3හි සංග්‍රහණය වෙන්නේ. දැන් දෙවෙනි ධානයේ වෙනකොට මොකක්ද හැලුනේ? විතර්කේ හැලුණා. එහෙමනම් අර කියපු චෛතසික 35න් විතර්කේ හැලෙනවා. විතර්කේ හැලුණාම චෛතසික 34යි. විතර්කේ කොතනද තිබුණේ? අන්‍ය සමාන ගොඩේ. හරිද? අන්‍ය සමාන ගොඩේ මොනවද තියෙන්නේ? සබ්බචිත්ත සාධාරණ 7යි, ප්‍රකීර්ණක 6යි. විතර්කේ කියන්නේ ප්‍රකීර්ණකයක්. එහෙනම් ප්‍රකීර්ණකයේ එතනින් අයින් වුණා. එහෙනම් මෙතන ඉස්සෙල්ලා තිබුණේ 13යි. ඒ 13න් එකක් ගියාම 12යි. නැවත බලන්න පරණ එක මේ තියෙන්නේ. පළවෙනි තුනේදී මෙතන 13යි ආව යන්න සමාන. මොනවද 13? සබ්බචිත්ත සාධාරණ 7යි. අන්‍ය සමාන 6යි. 7යි 6යි 13යි. මෙතෙන්ට එනකොට දෙවෙනි එකට එනකොට මොකද උනේ? විතර්කයේ හැලුණා. විතර්කයේ තිබුණේ මෙතන. හරිනේ. ඒක හැලුණා නම් මෙතන 12යි 12යි 22යි 34යි. හරිද? එතකොට දෙවෙනි ධානයේදී 34යි විතර්කයේ හැලුණා. නොවන ගාන ඔයගොල්ලන්ට ගලප ගන්න පුළුවන්. එහෙමනම් ඒ විදිහටම එතකොට මෙතන සිත් 3යි කියලා ගත්තේ නැවත මතක් කරන්න කුසල සිත, විපාක සිත සහ ක්‍රියා සිත. ධානාංග හැටියට මේ තුනෙහිම තියෙන්නේ මොනවද? විචාරය, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව කියන චතුර්ාංගික ධානයක් එතන තියෙන්නේ. අංග 4යි. විචාර, ප්‍රීති, සුඛ, ඒකාග්‍රතාව. විතර්කයේ හැලුණා. හැලුණා කියන්නේ සංග්‍රහ වෙන්නේ නැති පැත්තට ආවා. හරිද ඒක? හොඳයි. ඊට පස්සේ තුන්වෙනි සිත් 3 අරගත්තා නම් එතන ਵਿਚාරයත් හැලුණානේ. එහෙමනම් අන්නේ සමාන ගොඩට එන්නේ සිත් 11යි. සෝබන 22 එහෙමම තියෙනවා. හරිද? සෝබන 22 තුල මොනවද තියෙන්නේ? සෝබන සාධාරණ 19යි. අපමඤ්ඤා 2යි. එතකොට 19යි 20යි 21යි. ප්‍රඥාවයි 23 22යි.
හරිද? සෝබන සාධාරණ 19යි, අපමඤ්ඤා 2යි, ප්‍රඥා 1යි. හරිද? ඒ විදිහට විතර්කයේ ਵਿਚාරයේ දෙන්නම හැලුනහම තුන්වෙනි ධානසිත තුනටම අපිට ගලපන්න පුළුවන් චෛතසික 33 ගානේ. උපරිම ගාන. හරිද? චතුර්ථ ධානයට එනකොට තා මොකක්ද හැලෙන්නේ? ඊළඟට මොනවද හැලෙන්නේ? කියන්න බලන්න. විතර්කයේ ਵਿਚාරයේ හැලුණා ඊළඟට හැලෙන්නේ? ප්‍රීතිය. හරි. එහෙමනම් ඊළඟ සිත් තුන අපිට ගන්නකොට මේ විතක්ක ਵਿਚාරට අමතරව ප්‍රීතියත් හැලුණා. එහෙමනම් මෙතන 10යි. සංග්‍රහ නොවන කොටට අමුතුවෙන් අන්නේ සමාන ගොඩෙන් කැඩිච්ච තුනක් එක්ක වෙලා තියෙනවා. විතක්ක ਵਿਚාර ප්‍රීති. එහෙමනම් තුන්වෙනි චතුත්ථ ධානයේදී එම සිත් තුනේ යෙදෙන චෛතසික 32යි. ඒ කියන්නේ සංග්‍රහ වෙන චෛතසික 32යි. එහෙමනම් සංග්‍රහ නොවන මුළු ගාන 20යි, 32යි, 20යි, 52යි. හරිද? මට කියන්න බලන්න මේ තුන්වෙනි ධානයේ ප්‍රීතියත් හැලුණාට පස්සේ මෙතන මේ සිත් තුනේ වේදනා ભેදය මොකක්ද කියලා මට කියන්න බලන්න. හොඳ දැන් හිතලා කියන්න. සෝමනස්ස වේදනාව. සෝමනස්ස වේදනාව. ඇයි සෝමනස්ස වේදනාවෙන් එක සුඛ සහගත කාම තියෙනවා. සුඛ බව තියෙනවනේ. සුඛ කියන්නේ සෝමනස්සා ස්වභාවය. සුඛය කියලා කිව්වේ අතරම සෝමනස්ස ස්වභාවයට. හරිද? හරි. බොහොම හොඳයි. දැන් මෙතන තියෙනවා අන්‍ය සමාන 10යි සෝබන 22යි. මේ පැත්තේ නොයදෙනේවට විතක්ක ਵਿਚාර ප්‍රීති විරති 3 අකුසල 14 කියලා. මෙතන තියෙනවා 1යි 2යි 3යි 4යි 5යි. පේලි 5කට මම මේක සඳහන් කරලා තියෙනවානේ. දැන් මට කවුරු හරි කියන්න උත්තර නොදීපු කෙනෙක් කියන්නකෝ. මේ කියන පේලි 1යි 2යි 3යි 4යි 5යි. මේ කියන පේලි 5කටනේ මම මේ චෛතසික දක්වලා තියෙන්නේ. මේ පේලි 5න් වේදනා චෛතසිකයේ තියෙන්නේ කොයි පේලියේද? කියන්න බලන්න. ගීතිකා මහත්මිය ඔබට පුළුවන් දෙයකට උත්තරයක් දෙන්න. වේදනා චෛතසිකය මේ රූල් 5න් කොතනද තියෙන්නේ? අන්‍ය සමාන. අන්‍ය සමාන කොටේ තියෙන්නේ. බොහොම හොඳයි. අන්න ඒ වගේ ඒවා හිතා ගන්න පුළුවන් වෙන්න ඕනේ. නැතුව නිකම්ම මේ මෙහෙම යන්න එපා. හරිද? හරි. එහෙමනම් අපි ඊළඟට අපි බලමු. දැන් ඔන්න චතුත්ථ ධානය අපි කතා කළා. පංචම ධානය. පංචම ධානය එනකොට උපේක්ඛා එකග්ගසා සහිත උපේක්ඛාව සහ එකග්ගතාවය කියන ධානාංග දෙක විතරයි තියෙන්නේ. එහෙමනම් මේ සිත්වල යෙදෙනකොට මොනවද වෙන්න පුළුවන් කියන්න බලන්න. දැන් ඔන්න කලින් එකේදී හතරවෙනි ධානයේදී මෙන්න මේ தত্ত্বයේ තිබුණේ. හරිද? මෙහි වේදනාව සුඛ සහගතයි. ඒ කියන්නේ සෝමනස්ස ස්වභාවයෙන් යුක්ත සිතක් හතරවෙනි ධානයේ. එතන කුසල වේවා විපාක වේවා ක්‍රියා වේවා ඒ ස්වභාවයමයි. වේදනාව කියන එක දැන් ඔන්න අන්‍ය සමාන කොටේ තිබුණා කියලාත් කිව්වා. හරි බොහොම හරි. දැන් ඊට පස්සේ මම යන්නේ හතරවෙනි ධානයෙන් යන්නේ පස්වෙනි ධානයට. හතරවෙනි ධානයෙන් පස්වෙනි ධානයට යද්දි මොනවද වෙනස් වෙන්නේ කියන්න බලන්න. දැන් 3න් 4ට එද්දි ප්‍රීතිය හැලුණා. 4න් 5ට යද්දි මොනවද වෙනස් වෙන්නේ? අන්‍ය සමාන 9ක් වෙනවා. සුඛය සංග්‍රහ නොවෙනවා. අන්‍ය සමාන කොට 9 වෙලා සුඛය සංග්‍රහ වෙන්නේ නැහැ. මොකද මේ විදිහට හැලීගෙන එනකොට ඒක ඒ විදිහට වෙනවා. ඒකට එකඳ වෙනවද හැමෝම? ඒකට නම් මට උත්තරයක් ඕනේ. සුඛ වේදනාව උපේක්ඛා වේදනාව බවට පත් වෙනවා. අන්‍ය සමාන සුඛ වේදනාව සුඛ වේදනාව උපේක්ඛා වේදනාව බවට පත් වෙලා තියෙන්නේ සංග්‍රහ වෙන පැත්තේද නොවන පැත්තේද? සංග්‍රහ වෙන පැත්තේ. හරිද? මේ අපි කලින් 1 2 3 එනකොට විතර්කය හැලුණා, ਵਿਚාරය හැලුණා, ප්‍රීතිය හැලුණා, ඊළඟට සුඛය හැලුණා තමයි. සුඛය හැලුණට වේදනාව අයින් වෙනවද? සුඛය කියන්නේ වේදනාවේ වෙනත් වචනයක්. වේදනාව හැලෙන්න බෑ. වේදනාව සබ්බචිත්ත සාධාරණ චෛතසිකයක්. එයාට හැලුනොත් සිතක් ඇති වෙන්න බෑ. එහෙමනම් වේදනාව හැලෙන්න බෑ. මෙතන සුඛ සහගත වේදනාව උපේක්ඛා සහගත අපටපත් වුණා. එහෙනම් මේ අන්‍ය සමාන 10 වේදනාව අයින් වෙන්නේ නැහැ. තව මොනවද? හතරවෙනි ධානයෙන් පස්වෙනි ධානයට යද්දි වෙන වෙනස්කම් කියන්න බලන්න.
මතක් වෙන්නේ නැද්ද? බලමු අපි එහෙනම්. පස්වෙනි ධානයේ උපේක්ඛා එකග්ග සහගත. උපේක්ඛා කියන වේදනා ස්වરૂපයක්. වේදනාව හැලෙන්න බෑ. වේදනාව සපචිත්ත සාධාරණයි. එයා ඉන්න ඕනේ. හරිද? එතකොට අපි ආයි කලින් එකට යමු. දැන් එතකොට අන්‍ය සමාන කොට වේදනාව එහෙමම තියෙනවා. මේ සෝබන කොටේ මොනවද ඉන්නේ? සෝබන 22 මොනවද තියෙන්නේ කියලා කියන්න බලන්න කාණ්ඩ වශයෙන්. මතක් කරගන්න මොනවද තියෙන්නේ සෝබන 22 සෝබන සාධාරණ චෛතසික 19යි. හරි. ඕ ප්‍රඥා අපමඤ්ඤා 2යි ප්‍රඥා 1යි. අපමඤ්ඤා 2යි ප්‍රඥා 1යි. හරි. සෝබන සාධාරණ 19යි අපමඤ්ඤා 2යි ප්‍රඥාව 1යි. 19 20යි 21යි 22යි. හරිද? හොඳයි. චතුත්ථ ධානයෙන් පංචම ධානයට යද්දි මෙතන මොනවා හරි වෙනසක් වෙනවද? සෝබන චෛතසික 22 මොනවා හරි වෙනසක් වෙන්න පුළුවන්ද? සෝබන සාධාරණ 19 වෙනස් වෙන්න පුළුවන්ද? නැහැ. ඒක තියෙනවා. ඒක තියෙනවා. ඇයි? පංචම ධානයත් අනිවාර්යෙන් සෝබන සිතක්. එහෙනම් සෝබන සාධාරණ 19 නියතවම තිබිය යුතුමයි. හරිද? හොඳයි. ඊට පස්සේ මොනවද කිව්වේ? අපමඤ්ඤා 2. අපමඤ්ඤා 2ට වෙනස් වෙන්න පුළුවන්ද බැරිද? පුළුවන්. වෙනස් වෙන්න පුළුවන්. වෙනස් වෙයිද? වෙනස් වෙයිද නැද්ද? වෙනස් වෙනවා. ඇයි වෙනස් වෙන්නේ? ඇයි අපමඤ්ඤා වෙනස් වෙනවා නම් වෙනස් වෙන්නේ ඇයි? කරුණාවද වෙනස් වෙන්නේ මුදිතාවද දෙකමද? හිතන්න. දෙකම වෙනස් වෙනවා. ඇයි වෙනස් වෙන්නේ? උපේක්ඛා සහගතයි නිසා. හරියට හරි. බොහොම සන්තෝෂයි. අන්න බලන්න. පංචම ධානයේ වෙනකොට සිදුවෙන වෙනස්කම් මොනවද? අන්‍ය සමාන 10 එහිම්මම තියෙනවා. ඇයි? සුඛය වෙනස් වෙනවා උපේක්ඛාවට. එහෙනම් ඒක වේදනාව. ඒකේ එතනම තියෙනවාමයි. සෝබන චෛතසික 22ක් තිබිච්ච එකෙන් අපමඤ්ඤා 2 ගැලවිලා සංග්‍රහ නොවන පැත්තට යනවා. ඇයි? උපේක්ඛා සහගත ස්වභාවය තුල අපමඤ්ඤාවට ඉන්න බැහැ. ඇයි ඉන්න බැරි? අපමඤ්ඤා 2 ඇති වෙන්නේ සෝමනස්ස ස්වභාවයක් තියෙන්න පුළුවන් තත්වයකදී විතරයි. උදාහරණයක් ගත්තොත් මුදිතා කියන්නේ සුඛිත සත්වයා දැක සතුටු වීම. ඉතින් ඔය අරමුණත් සෝමනස්සයි. හරිද? අරමුණත් සුඛදායක එකක්. ඒකෙන් ලබන වේදනාවත් සුඛදායකයි. හරි? එහෙම කියන්නේ සෝමනස්ස සහගත සිතකම තමයි මුදිතාවේ දෙන්න පුළුවන්. කරුණාවත් එහෙමමයි. එහෙමනම් මේක උපේක්ඛා පංචම ධානයේ උපේක්ඛා සහගතයි. එහෙමනම් උපේක්ඛා සහගත භවයේදී අපමඤ්ඤාවට උපේක්ඛාව තුල ගැලපෙන්නේ නැහැ. එහෙනම් එයා සංග්‍රහ නොවන ගොඩට යන්න වෙනවා. ඒ අනුව සංග්‍රහ වෙන්නේ අන්‍ය සමාන වලින් 10යි, සෝබන වලින් 20යි. එලිච්ච ඒවා දකුණු පැත්තේ මම පෙන්නලා තියෙනවා. අන්‍ය සමාන මුළු 13න් 10ක් සංග්‍රහ වුණා. සංග්‍රහ නොවුනේ විතක්ක ਵਿਚාර ප්‍රීති. සෝබන චෛතසික ඔක්කොම 25යි. ඒකෙන් 20ක් සංග්‍රහ වුණා. සංග්‍රහ නොවුණු පහ මොනවද? විරති 3යි අපමඤ්ඤා 2යි. හරිනේ. අකුසල චෛතසික කොහොමද තියෙන්නේ? ඒ විදිහට ඒක අපිට කතා කරන්නට පුළුවන්. එතකොට මේ විශේෂතා තමයි මේ උපේක්ඛා සහගත බව සහ මේක උපේක්ෂා සහගත බව නිසා සිත් වශයෙන් කතා කරද්දී తත්‍ර මජ්ජත්තතා චෛතසිකයේ ප්‍රකටව පේන්න ගන්නවා මේ සිතේදී. එයි වේදනා ස්වභාවයේ උපේක්ඛා වෙනකොට ඒ කියන්නේ අර සෝමනස්ස ස්වභාවය සහ එහෙම නැත්නම් අකුසල සිතක තියෙන දෝමනස්ස ස්වභාවය ඉදිරිපත් වෙන්නේ නැතිව උපේක්ඛා ස්වභාවයේ ඉන්න වෙලාවට తත්‍ර මජ්ජත්තතාව ප්‍රකට වෙන්න අවස්ථාව බොහෝයි. ඒ නිසා එයාට ඉදිරිපත් වෙන්න පුළුවන්. හරි. දැන් ඔන්න අපි මහග්ගත සිත් ඔක්කොම ටික කතා කළා. මොනවා ඒකේ සාරාංශය බැලුවොත් මෙහෙමයි තියෙන්නේ. පළවෙනි ධානය මේ විදිහට අපි අරගත්තා. අන්‍ය සමාන 13යි. සෝබන 22යි ඔක්කොම 35යි. දෙවෙනි ධානයේදී අන්‍ය සමාන 12යි. සෝබන 22යි 34යි. කවුද 13 ඉඳලා 12 වෙනකොට හැලුනේ?
විතර්කය. ඊට පස්සේ ඊළඟ එකට යනකොට 12 ඉඳලා 11 වුණා. කවුද හැලුනේ? විතක්කයට අමතරව ਵਿਚාරයත් හැලුණා. 11 ඉඳලා 10 වුණා. කවුද හැලුනේ? විතක්කයට ਵਿਚාරයට අමතරව ප්‍රීතිය හැලුණා. 10 එහෙමම තියෙනවා. ඇයි? ප්‍රීතිය එහෙම නැත්නම් සුඛය උපේක්ඛා බවට පත් වුණා කිව්වට වේදනා චෛතසිකය අයින් වෙන්නේ නැති නිසා. නමුත් සෝමනස්ස භාවය උපේක්ඛා වෙනකොට අපමඤ්ඤාවෝ ගැලවෙනවා. ඒ අනුව මේ විදිහට අපිට සාරාංශගත කරලා පෙන්වන්නට පුළුවන්. මේ විදිහට මේක මතක තියාගත්තා නම් මම හිතනවා ඔයගොල්ලන්ට පහසුවෙන් මේක තේරුම් ගන්නට පුළුවන්. හරි. මම හිතනවා මෙතන ගැටලු නැතුව ඇති කියලා. සර් පොඩ්ඩක් නිසහනේ සිව්වන ද්‍රාණිය මේස උපේක්ඛා මේ සූත්‍ර ක්‍රමයේ අභිධර්ම ක්‍රමයේ සිග්නල් වල පොඩි අවුලක් තියෙනවා. නමුත් මම හිතනවා මම තේරුම් ගත්තා කියලා ඔබතුමී කිව්ව එක. ඒ කියන්නේ චතුක්ක ණය ක්‍රමයේ 4 වෙනි ධානය ගැන කතා කරනකොට එතන අපහැදිලිතාවක් වෙන්නේ නැද්ද කියන එක නේ අහන්නේ. එහෙම නෙමෙයි. අපි මේ කතා කරන්නේ පංචම ණය ක්‍රමයේ යටතේදී. මොකද එතන තමයි වැඩිම ධාන සිග්ගානක් ඉදිරිපත් වෙන්නේ. ඒ නිසා මේ සංග්‍රහ ණය කතා කරද්දී අපි භාවිතයට අරගන්නේ පංචම ණය ක්‍රමයේ විතරයි. කිසියම් කෙනෙකුට පංචම ණය ක්‍රමයේ තියෙන ධාන 5 චතුක්ක ණය ක්‍රමයට ගලපන්නට ඕන නම් ඒක අර මම කලින් කියලා දීපු විදිහට වෙනම ගලපන්න. හරිද? එතකොට පංචම ධානයේ 5 වෙනි ධානය කියන්නේ පංචක ණය ක්‍රමයේ 5 වෙනි ධානයේ චතුක්ක ණය ක්‍රමයේ 4 වෙනි ධානයට ගලපලා මේ විදිහට සිත් චෛතසික බෙදා ගන්න. ඒකේ අවුලක් නැහැ. නමුත් සමස්තයක් හැටියට සංග්‍රහ ණය විස්තර කරද්දී අපි භාවිතා කරන්නේ පංචක ණය ක්‍රමයමයි. හරිද? ඔයගොල්ලෝ ගෙදර වැඩ හැටියට අපූර්වට චතුක්ක ණය ක්‍රමයට මේව ගලපලා බලන්න. ඒ වගේ ගෙදර වැඩ. වෙනත් ගැටලු තියෙනවද? විස්තර කරගන්න, පැහැදිලි කරගන්න අවශ්‍යතාව තියෙනවද? හරි. එහෙමනම් අපි ඉදිරි පියවරට යන් ලෝකෝත්තර සිත්. ලෝකෝත්තර සිත්ති චෛතසික සංග්‍රහය කතා කරද්දී පොදු කටයුතු ගැන අපි බැලුවොත් සීල සමාධි ප්‍රඥා යන ධර්මය ප්‍රබලවම යෙදিলা තියෙන අවස්ථාවනේ ලෝකෝත්තර කියන්නේ. සීලයත් ප්‍රබලමයි, සමාධියත් ප්‍රබලමයි, ප්‍රඥාවත් ප්‍රබලමයි. හරිද? ආරම්මණයේ හැටියට තියෙන නිර්වාණ ධාතුව පමණමයි. නානා ආරම්මන මෙතන නැහැ. හරිද? නිර්වාණයේ පමණමයි ලෝකෝත්තර සිතේ අරමුණ වෙන්නේ. විරති තුන අනිවාර්යයෙන්ම යෙදෙන්න ඕනේ. ඇයි? සීලය පරිපූර්ණ බැවින් සහ ආරම්මන ભેදයක් නැති බැවින් ඒගොල්ලන්ට පහසුවෙන් ඔන්න දැම්ම මෙතනදී වෙනස් අර්ථයක් ඉදිරිපත් කරන්නේ. එතකොට ඒවා අනිත්වත් එක්ක කොහොමද සාධාරණීකරණය වෙන්නේ කියලා ඔයගොල්ලෝ හිතන්නේ. අපි ලෝකෝත්තර සිත ගැන කතා කරද්දී විරති නියතෝම යෙදෙනවා කියනවා. ඇයි? මාර්ගාංග වශයෙන් එතෙන්ට අවශ්‍ය නිසා. විරති තුනම සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියන්නේ මාර්ගාංග හැටියට යෙදෙන ධර්ම. ලෝකෝත්තර සිතේ විශේෂයෙන් මාර්ග සිතේ මාර්ගාංග 8ම යෙදෙන්නට ඕනේ. අනුශය අකුසලයෝ ප්‍රහාණය කරන්නට නම්. එහෙමනම් විරති තුන අනිවාර්යයෙන්ම ලෝකෝත්තර සිතේ යෙදෙනවාමයි. අපි එතනදී ඒක විස්තර කරන්නේ නැහැ. සීලය මොනවද? අර චිත්ත විසුද්ධි, සීල විසුද්ධි එහෙම නෙමෙයි අපි කතා කරන්නේ. එතනදී අපි කියනවා සීල පාරිපූර්ණකාරී බැවින් හා ආරම්මන ભેදයක් නැති බැවිනි කියලා ඊට වඩා ඇඩ්වාන්ස් විදිහකට අපි එතනදී කතා කරනවා. සීලය පරිපූර්ණම තමයි. හරි? ආරම්මණයත් නියත තනි ආරම්මණයක යෙදිලා තියෙන්නේ. එහෙම වෙලාවකදී විරති වලට ඉන්න පුළුවන්. මොකද එයාට තවත් කෘත්‍ය වශයෙන් කටයුත්තකුත් තියෙනවා. මේ தত্ত্বය යටතේදී යාට ඉන්න පුළුවන්. නමුත් අනිකුත් අවස්ථාවවලදී ඇයි මේක නියතෝම යෙදිලා කියනවායි කිව්වේ? ආරම්මන ભેදයක් නැති නිසා. දැන් මහග්ගත සිත්වලදී ආරම්මන ભેදය වෙනස් වෙන්නට පුළුවන්. කරුණා ධානයේ වඩන වෙලාවෙදී කරුණාව ඉන්න පුළුවන් මහග්ගත සිතකදී.
මුදිතා ධානයේ වඩන වෙලාවේදී මුදිතාව ඉන්න පුළුවන් මහග්ගත සිතකදී. නමුත් පඨවි කසිනේ මහග්ගත වෙනකොට අන්න අරමුණ වෙනස් වෙලා. එතකොට ඒක නියතව මෙදුණා කියලා ගන්න බෑ. ඒක අනියත යෝගී වේදෙනවා කියලා අපි කිව්වේ. හරිද? sorry අපමඤ්ඤා දෙක කතා කරත්. හරිද? නම් මෙතනදී විරති ගැන කතා කරද්දී මෙහිදී ආරම්භන ભેදයක් නැති වගේ විරති වලට උපකාරයක් වෙනවා. අර චෛතසික මාර්ගාංග 8 හැටියට එතන නියතව යෙදිලා ඉන්නට. සීලය පරිපූර්ණකයි ලෝකෝත්තර සිතකදී. මාර්ගාංග හැටියට විරතියට අනිවාර්යයෙන්ම යෙදිලා ඉන්න වෙනවා. ඒ தත්වයෙන් තමයි ඒක විස්තර කරගන්නට ඕනේ. අපමඤ්ඤා දෙක යෙදෙන්නේ නැහැ. අර මම කිව්වා ආරම්භන ભેදය පැහැදිලිව මෙතෙන්ට ගලපන්න බැරි නිසා. මොකද සත්ව ආරම්මණය අපමඤ්ඤා වුණොත් අපි අරගන්නේ කවුද? අපමඤ්ඤා වුණ දුක්ඛිත සත්වය. කරුණාවේදී. මුදිතාවේදී සුඛිත සත්වය. ඒ කියන්නේ සත්ව ආරම්මණයම තමයි. සත්වයා කියන ආරම්මණයම තමයි අපමඤ්ඤා චෛතසික යෙදෙන්න නම් අරමුණ හැටියට තියෙන්න ඕනේ. නමුත් ලෝකෝත්තර සිතකදී අරමුණ ලෙස යෙදෙන්නේ නිර්වාණ ධාතුව පමණමයි. නිර්වාණය කියන්නේ සත්ව ආරම්මණයක් නෙමෙයිනේ. එහෙමනම් අපමඤ්ඤා දෙක කිසිසේත්ම ලෝකෝත්තර සිතක යෙදෙන්නට බෑ. හරිනේ. හරි. එහෙමනම් දැන් අපි ඔය කියන පොදු ධර්මතා ටික හිතේ තියාගෙන අපි බලමු ලෝකෝත්තර සිත්වල කොහොමද අපි යෙදෙන්නේ කියලා අපි බලමු. අපි බලමු ඊට පස්සේ ලෝකෝත්තර පළවෙනි පඨම ධානයෙන් ලෝකෝත්තරේ ලබනකොට කොහොමද එහි චෛතසිකය දෙන්නේ කියලා. පඨම ඥාන ලෝකෝත්තර සිත් 8ම අපිට අරගන්න පුළුවන්. දැන් අපි මහාගත සිත් කතා කරද්දි 3යි අරගත්තේ. ඒක මම එතනදී කියලා දුන්නා. ඒ 3 විතරක් ගත්තේ. ලෝකෝත්තර සිත් කතා කරද්දි පඨම ඥානයෙන් ලෝකෝත්තර සිත් 8ක් ආවා. මාර්ග 4යි ඵල 4යි කියලා. එතකොට මේ 8ම එක හා සමානව තමයි චෛතසික සංග්‍රහ වෙන්නේ. එහිදී අන්‍ය සමාන 13 මේ දෙනවා. සෝබන චෛතසික 23යි යෙදෙන්නේ. අපමඤ්ඤා දෙක විතරයි හැලෙන්නේ. ඇයි අපමඤ්ඤා දෙක හැලුනේ? නිර්වාණය අරමුණු කරන ලෝකෝත්තර සිතකදී සත්ව ආරම්මණය අරමුණු කරන කරුණාවට හෝ මුදිතාවට හෝ ඉන්නට බැරි නිසා. හරිනේ. එහෙමනම් අන්‍ය සමාන 13යි සෝබන 23යි ඔක්කොම 36යි. නොයදෙන 16යි මුළු ගාන 52යි. හරිද? නියත යෝගී ස්වභාවයෙන් වැඩිපුරම චෛතසික ගානක් යෙදෙන සිත තමයි මේ. නියත යෝගී ස්වභාවයෙන් වැඩිම චෛතසික ගණනක් යෙදෙන සිත තමයි පඨම ඥාන ලෝකෝත්තර සිත. මම නැවත කියන්නම් නියත යෝගී ස්වභාවයෙන් වැඩිම චෛතසික ගානක් යෙදෙන සිත තමයි පඨම ඥාන ලෝකෝත්තර සිත. ඒ කියන්නේ ඒ සිත බලවත් කියන එකකින් අදහස් වෙනවා නෑ. ඒ අර්ථයෙන් නෙමෙයි කිව්වේ යෙදෙන චෛතසික ගාන ඉලක්කම. ඒ සිතේ යෙදෙන චෛතසික ගණන් කරනකොට හම්බ වෙන ලොකුම ඉලක්කම හම්බ වෙන්නේ මෙන්න මෙතනදී. ඒක නියත යෝගී ස්වභාවය. අනියත යෝගී බවින් අපි ඔක්කොම එකහු කරලා පොදුවේ අරගන්නකොට අපි 38යි කියලා කතා කරපු තැන තිබුණානේ. එහෙම නෙමෙයි. එක එක සිතක් අපි නියත යෝගී භාවයෙන් අරගත්තොත් අනියත යෝගී මෙතන අතෑරලා මෙතන අනියත යෝගී කියලා එකක් යෙදුනේ නෑ. විරති තුනත් නියත යෝගීවමයි යෙදෙන්නේ. හරිද? අන්න එතකොට ඒකයි මම ඒක විශේෂයෙන් කිව්වේ. නියත යෝගී ස්වභාවයෙන් වැඩිම චෛතසික ගානක් යෙදෙන සිතක් තමයි මේ. හරිද? ප්‍රබලතාවය වෙන්නේ වෙන කාරණා නිසා. හරි? දැන් ගෙදර පොත්‍රාක්කේ පිරෙන්න පොත් තිබ්බයි කියලා තමන්ගේ දැනුම ඒ මට්ටමට නෑනේ. ඒ වගේ චෛතසික ගාන තිබුණයි කියන එක නෙමෙයි දැනුම මට්ටම තියෙන්නේ. පොත් අඩුව තිබුණත් තමා වෙන කොහෙන් හරි කමන්නේ පොත් ටික කියවලා දැනුම ලැබලා තිබුණා නම් තමන්ට දැනුම තියෙනවා. ඒ වගේ චෛතසික ඉලක්කම ගාන නෙමෙයි ප්‍රබලතාවයට වෙන්නේ මේ චෛතසිකයන්ගේ දියුණු කරගත්ත බව. දැන් උදාහරණයක්. මේ කියන මාර්ගාංග 8න් මාර්ගාංග අඩුම තරමින් 5ක්වත් ලෞකික කාමාවචර කුසල සිතක තියෙනවා. සමහර වෙලාවට ඔක 6ක් වෙන්නත් පුළුවන්. නමුත් ඒවා ලෝකෝත්තර සිතක තියෙන තරම් ප්‍රබල නැහැ. ඒ වගේ
ඒක අපි දියුණු කරගන්න සිත දියුණු කරගන්න මට්ටම මතයි මේ ප්‍රබලතාවයේ තීරණය වෙන්නේ. හොඳයි. එහෙනම් පළවෙනි ධ්‍යාන සිතේ මේ විදිහට අපිට චෛතසික 36යි. දෙවෙනි ධ්‍යානයට යනකොට මොනවද වෙන්නේ? දෙවෙනි ධ්‍යානයට යනකොට මොනවද වෙන්නේ? විතර්කේ නැති වෙනවා. විතර්කේ නැති වුණා නම් විතර්කය සංග්‍රහ නොවන ගොඩට ගියා. එහෙනම් චෛතසික ගාන 35යි. අන්නේ සමානියෝ 12යි. හරිනේ. ඇයි අන්නේ සමාන ගොඩේ තිබිච්ච විතර්කය අනිත් පැත්තට ගියා. ඒ විතර්කය කියන්නේ මේ චෛතසිකය මාර්ගාංගයක්ද? විතර්ක මොකද්ද මාර්ගාංගයේදී මේකට අපි කියන නම? සම්මා සංකප්ප. ඒ කියන්නේ ලෝකෝත්තර සිතක් ඇති වෙන්න පුළුවන්ද විතර්කේ නැතුව? මාර්ගාංගයක් නැතුව විතර්කය කියන එහෙම නැත්නම් සම්මා සංකප්පය කියන මාර්ගාංගය නැතුව ලෝකෝත්තර සිත ඇති වෙන්න පුළුවන්ද? පුළුවන්. පුළුවන්. මේ දාලා තියෙන්නේ. පුළුවන්. ධානා මට්ටමින් කතා කරද්දී ධානා ස්වභාවයේ සිත දියුණු කරලා නිසා විතර්කය අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක දියුණු කරපු සිතක් නිසා. හරිනේ. ඒ විදිහට ඒක තේරුම් ගන්නට ඕනේ. හරි. ඊට පස්සේ තුන්වෙනි ධානයට ගියොත් එතනදී විතක්ක ਵਿਚාර දෙකම හැලුණා. එහෙනම් යෙදෙන චෛතසික ගාන වුණේ අන්නේ සමාන 11යි, සෝබන 23යි. හරිද? චතුත්ථ ධානය වෙනකොට විතක්ක ਵਿਚාර ප්‍රීති තුනම හැලුණා. එහෙමනම් අන්නේ සමාන 10යි. සෝබන 23ත් එක්ක එක අහුණාම මුළු ගාන 33යි. හරිනේ. පංචම ධානය වෙනකොට අන්නේ සමාන 10යිමයි, සෝබන 23යි, චෛතසික ගාන 33යි. හරිද? ඒක නම් බොහොම පහසුවෙන් අපිට ඉදිරියට එන්න පුළුවන් වුණා. ගැටලු මොනවාක්වත් නැහැ. අපි දැන් මේ ස්වභාවයන් කීප වතාවක් කතා කරලා තියෙන නිසා. හරි. දැන් ඔන්න මුළු සිත් 89ම අපි කතා කළා. ඒ වගේ චෛතසික යෙදෙන ස්වභාවයන්ට අදාළ ඒ තැන යෙදෙන ධර්මතා වෙන වෙනම කතා කළා. එහෙනම් ඒවා ඔයගොල්ලන්ට ඉදිරියේදී ගලප ගන්නට පුළුවන්. දැන් ඔන්න ගෙදර වැඩක් තියෙනවා. මම මේ ගෙදර වැඩේ බොහොම කරන්නේ කොහොමද කියලා කෙටියෙන් හඳුන්වන්නම්. ඔයගොල්ලෝ ඒක හරියට සටහන් කරගෙන ගෙදර වැඩේ හරියට ඔන්න කරන්නට ඕනේ. මෙන්න බලන්න. මම මැද්ද හංගලා තියෙන්නේ. හොඳේ. දැන් මම මෙතනදී කරන්නේ ඒ සිත් ටික මම කාණ්ඩගත කරලා හරි ලෝකෝත්තර සිත්, මහග්ගත සිත්, කාමසෝබන කුසල සිත්, කාමසෝබන විපාක සිත්, කාමසෝබන ක්‍රියාසිත, අකුසල් සිත්, අහේතුක සිත්. මේ විදිහට මට සිත් මේක ඇදුවොත් ලෝකෝත්තර සිත් 40ක් තියෙනවා. මහග්ගත සිත් 27ක් තියෙනවා. මේ දීර්ඝ ක්‍රමයෙන් කාමසෝබන කුසල 8යි, විපාක 8යි, ක්‍රියා 8යි. අකුසල 12යි, අහේතුක 18යි, මුළු ඔක්කොම 121යි. මේක ඕගොල්ලෝ කෙටි සටහනක් කොහරි පොලේක මේ chart එක පොඩි sketch එකක් ගහගන්න. ඊට පස්සේ මැද්දේ පුරවන්නයි ඔයගොල්ලන්ට තියෙන්නේ. හොඳ exercise එකක් මේක. කොහොමද පුරවන්නේ? මේක කොහොමද මේක ඉස්සෙල්ලා මේ sketch එක ඇඳගන්නේ? ලෝකෝත්තර සිත් එතන 40ක් හැටියට ගණන් හදන්න ඕනේ. මහග්ගත සිත් 27ක් හැටියට. කාමසෝබන කුසල 8යි, විපාක 8යි, ක්‍රියා 8යි. අකුසල 12යි, අහේතුක 18යි. උතර මුළු ගාන 121යි. හරිද? දැන් ඒකෙදී ඒ තමයි මේ පළවෙනි කොලම් එකේ පල්ලෙහාට බෙදාගෙන ආවේ. දෙවෙනි කොලම් එකේදී අපිට තියෙන යෙදෙන්න දැන් අකුසල චෛතසික යෙදෙන අකුසල සිතකදී යෙදෙන්න පුළුවන් උපරිම චෛතසික ගාන කීයද? බලමු මේක මතකද කියලා. අකුසල සිතක යෙදෙන්න පුළුවන් උපරිම චෛතසික කීයද? උපරිම චෛතසික කීයද? අකුසල සිතක කීයද? 27යි. 27යි. මොනවද 27 හැදුනේ කාණ්ඩ හැසින් කියන්නකෝ. අන්නේ සමාන 13යි. ඔව්. අකුසල චෛතසික 14යි. ඔව් 13යි 14යි 27යි. කුසල සිතකේ දෙන්න පුළුවන් උපරිම චෛතසික කීයද? 38යි. 38යි. එහෙමනම් යෙදෙන්න පුළුවන් උපරිම චෛතසික ගාන 38නේ. 38න් පටන් අරගෙන රිවර්ස් එකට එන්න. 38යි 37යි 36යි 35යි 34යි 33යි 32යි 30යි ඔය විදිහට පහළට එන්න. ආපුවාම ඊළඟට ආයි 22යි 21යි 20යි කියලා තමයි ගන්න වෙන්නේ. ඕගොල්ලෝ ඕනනම් ඉතින් දිගටම පහළටම ඉලක්කම අරන් බැලුවත් මට කමක් නැහැ. එහෙම අරගෙන අඩුම චෛතසික ගාන යෙදෙන්න පුළුවන් චෛතසික 7යි. ඊට අඩුවෙන් යෙදෙන්න බෑ.
හරිද? උපරිමයේ දෙන්න පුළුවන් 38යි, අඩුමයේ දෙන්න පුළුවන් 7යි. ඔය අතර ඉලක්කම් ටික මේ විදිහට විභේදනය කරගෙන දැන් මේක පුරවන්න ලෝකෝත්තර සිතකදී චෛතසික 38ක් තියෙන සිත් තියෙනවද? තියෙනවා නම් මොනවද? 30 චෛතසික 37ක් තියෙන සිත් තියෙන්න පුළුවන්ද? තියෙනවා නම් මොනවද? මේ විදිහට ඒක ලෝකෝත්තරද, මහාගතද, කාමසෝබනද ඔක්කොම. මම පහලින් දාලා තියෙනවා ඔයගොල්ලන්ට ඒක ටැලි කරගන්න පහසු වෙන විදිහට තියෙන්න පුළුවන් උපරිම සිත් ගන්න. මෙතනදී අනියත යෝගී බවත් සලකලම අරගන්න. යෙදෙන්න පුළුවන් උපරිම ගාන හිතා ගන්න. හරිද? ඒ කියන්නේ විරති තුනමත් යෙදෙනවා කියලා අරගන්න. හරි? මේ විදිහටයි මේක මේ එක්සර්සයිස් එක කරපුවාම මේ පහළ තියෙන ඉලක්කම් ටික ගලපන්න පුළුවන් වෙන්නේ. හරිද? මම ඔන්න පළවෙනි රූල ඔයගලන්ට පෙන්වන්නම් කොහොමද ගලපන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ ලියාගත්තද මේක වම් පැත්තේ කොලම් එකයි උඩින් තියෙන රූලයි ඕනනම් යටම තියෙන රූලත් ලියාගත්තටත් මට කමක් නැහැ. මම හිතන්නේ මම මේක ඔයගලන්ට දුන්නද මතකත් නැහැ. වෙනම ෆෝම් එකක් මේ විදිහට ආවද නැහැ නේද? මේ වගේ වෙන එකක් දුන්නා. මේ වගේ වෙන එකක් දුන්නා. හොඳයි මේ විදිහට මේක හදාගන්න සිත් 121ක් වෙන විදිහට ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. ඕනනම් මෙන්න මේ යට රූල ලියාගන්න පිළිවෙලට. 38ට සිත් 2යි, 37ට සිත් 4යි, 36ට සිත් 10යි, 35ට සිත් 13යි, 34ට සිත් 15යි. ওই විදිහට ගලපලා මේක ලියාගත්තොත් හරි. මම පළවෙනි රූල පෙන්වන්නම්. මේ බලන්න. පළවෙනි රූලෙදී ලෝකෝත්තර සිත් 36ක් තියෙනවා. සෝරි ලෝකෝත්තර සිත් 40ක් තියෙනවා. ඒ 40 හැදෙන්නේ 36 ගානේ 8ක් ආවා. පළවෙනි ධාන 8. 35 ගානේ 8ක් ආවා. මොනවද ඒ? චෛතසික 35ක් කියදෙන ලෝකෝත්තර සිත් 8ක් තියෙනවා. මොනවද ඒ 8? ලෝකෝත්තර ද්විතිය ධාන. ද්විතිය ධාන හරියට හරි. 34ක් තියෙන සිත් 8ක් තියෙනවා. ලෝකෝත්තර සිත්. චෛතසික 34ක් තියෙන සිත් 8ක් තියෙනවා. අන්න ඒ විදිහට දැන් ගලපන්න. 36ක් යෙදුනේ පළවෙනි ධානයේදී, 35ක් යෙදුනේ දෙවෙනි ධානයේදී, 34ක් යෙදුනේ එහෙනම් මොකේද? 33 යෙදෙන ඒවා කීයක් තියෙනවද? මේ විදිහට ගලපුවාම මේ කෙරවලට 40 උත්තරේ එන්න ඕනේ. දැන් තව 15ට ඔන්න දැන් බැලන්ස් වෙන්නේ නැහනේ. මේ අනිත් කාණ්ඩවලත් මහග්ගත සිත්වලත් තියෙන්න පුළුවන්. මේ කියන 36 තියෙන චෛතසික. 36 තියෙන සිත් මේ 15 කාණ්ඩවලත් තියෙන්න පුළුවන්. මේ විදිහට ගලපපුවාම 36 තියෙන සිත් උපරිම වශයෙන් 10යි හම්බ වෙන්න ඕනේ. වැඩිපුර හම්බ වුණා තාපව චෙක් කරලා බලන්න. මේ විදිහට මේ එක්සර්සයිස් එක ඔයගොල්ලෝ කරන්න හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වෙයි. හරිද? මේක හෝම්වර්ක් එකක්. හරි. එහෙමනම් චෛතසික සංග්‍රහ කාණ්ඩය මම ඔතකින් સમાપ્ત කරනවා. අපි එහෙමනම් ඊළඟ පාඩමට යමු වෙමු. මම ගිය සතියේ කතා කළා ඊළඟට අපි කතා කරන්නේ මොනවද කිව්වේ මම? චතුරාර්ය සත්‍ය කතා කරනවා. චතුරාර්ය සත්‍ය කතා කරනවා කියන්නේ පාඩමට ඊළඟට යමු වෙමු. ඒක අපි වෙනම රෙකෝඩින් එකක් හැටියට යන්. ඒ නිසා මම මේක පොඩ්ඩක් නවත්තලා අලුත් රෙකෝඩින් එකක් හැටියට යන්නම් නේද? ඉස්සල chart එක පොඩ්ඩක් තියෙනවා නම් හොඳයි.